ආයුබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඇත්තටම අරන් ආවේ රසවත් වීඩියෝ එකක්. හැබැයි ලොකු අමාරු වීඩියෝ එකක් නෙවෙයි. අමාරු කෑමක් නෙවෙයි අද හදන්න යන්නේ. හරිම ලේසි. ඉතින් මේ දවස්වල හරියට වැස්ස. ඉතින් මේ වැස්සේ සීතලට තේ කහ ටිකක් බොන්න ටක් ගාලා හදා ගන්න පුළුවන්. ගෙදර තියෙන જાති වලින් හදා ගන්න පුළුවන්. රස කැවිල්ලක් හදා ගන්න හැටි තමයි මම කියලා දෙන්න හදන්නේ. මොනවද දන්නවද මේ පොල් ලඩු. පොල් ලඩු ඉතින් හරිම ලේසි. ගෙදර පොල් ටිකක් කිරි කෝප්පයක් සීනි ටිකක් තියෙනවා නම් ටක් ගාලා මේ රස කැවිල්ල හදා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මම ගී ටිකක් අරගෙන ටෙම්පරාදු කරගන්න තමයි හදන්නේ පොල් ටික. ඉතින් ඔයාලට මේ ගී නැත්තම් මේ වෙනුවට බටර් පොඩ්ඩක් හරි එහෙම නැත්තම් පොල් තෙල් මිරිස් හැන්දක් වගේ හරි අරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම අරගන්නේ desiccated. ඉතින් desiccated නැති කෙනෙකුට මේ ෆ්‍රෙෂ් පොල් වලින් පොල් කෝප දෙකක් වගේ අරගන්න. ෆ්‍රෙෂ් පොල් නැත්තම් desiccated වලින් අරගන්න. desiccated වලිනුත් මේ රස කැවිලා හරිම රසයි. desiccated වලින් හදනකොට වැඩි වෙලාවක් හදන්න ඕනේ නෑ. මොකද desiccated වල වියලි ගතිය තියෙන නිසා. දැන් මේ ටික ටෙම්පරාදු වුණාට පස්සේ මම මේ පොල් ටිකට දානවා whip cream වලින් කෝපයක්. ඉතින් whip cream නෑ කියලා ප්‍රශ්නයක් නෑ. ඔයාලට මෙතෙන්ට සාමාන්‍ය අපි බොන පිටිකිරි කෝපයක් හරි නැත්නම් fresh milk තියනවා නම් fresh කිරි තියනවා නම් fresh කිරි කෝපයක් හරි දාගත්ත හැකියි. දැන් ඒ ටිකට ඊට පස්සේ එකතු කරගන්නවා සීනි කෝප් එකට ටිකක් අඩුවෙන් එකතු කරගත්තේ. මේ ටිකක් දාලා ටක් ගාලා කලවම් කරගන්නවා. දැන් මේ සීනි ටික දිය වෙනකොට ඔයාලට පුළුවන් මෙතෙන්ට කැමති නම් එනසල් ඇට දෙක තුනක් හොඳට තලලා දාගන්න. චුට්ටක් රස වැඩි වෙන්න. තව වැනිලා හරි නැත්නම් මොන හරි රසකාරක මොන හරි જાතියක් තියෙනවා නම් එසන්ස් එකක් තියෙනවා නම් ඒකත් දාගන්න පුළුවන් රස වැඩි වෙන්න. ඒ අතරම කජු ටිකක් එහෙම තියෙනවා නම් පොඩියට කපලා ඒ ටිකත් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ දිය වෙලා මේ උකු ගතියට දියාරු වෙච්ච ගතිය චුට්ටක් අඩු වෙනකන් අපි ලිපේ තියාගන්නවා. අඩු ගින්දරේ මධ්‍ය ගින්දරේ මේක තියාගන්න. මධ්‍ය ගින්දරේ තියාගන්න. දැන් නම් හොඳට සෙට් වෙලා තියෙන්නේ. දැන් මම ලිප වහ ගන්නවා. දැන් මේ ටික චුට්ටක් නිවෙන්න තියෙනවා. මම වාජනයකට දාලා පිඟානකට අයින් කරගන්නවා. මේ ටික චුට්ටක් නිවෙන්න. ටිකක් නිවුන ගමන්ම මේ ටික අපි බෝල කරගන්න ඕනේ. මම අතට තෙල් චුට්ටක් ගාලා අරගත්තා. නමුත් තෙල් ගා ගන්න අවශ්‍යත් නැහැ. මේ ටිකේ මේ පොල් වල තියෙන තෙල් ගතිය තියෙන නිසා එහෙම මේ අතේ ඇලෙන්නේ නැහැ කොහොමදවත්. මේ විදිහට අපි අග්ගලා හදා ගන්නවා වගේ බෝල කරගන්නවා. බෝල කරලා ඊට පස්සේ මම මෙතන තව අරගෙන තියෙනවා පීරිසියකට desiccated ටිකක්. මේ desiccated වලට තවර ගන්නවා. මේ බෝල හදාගත්ත එක බෝලේ ටිකක් desiccated එකේ තවර ගන්න. එතකොට හරි ලස්සන පෙනුමක් එනවා. ඔයාලා fresh පොල් නම් අරන් තියෙන මේ වෙලාවේ චුට්ටක් මේ පොල් වල තෙත ගතිය යන්න කබලේ චුට්ටක් බෙදලා අරගන්න. ඉතින් මෙච්චරයි කරන්න තියෙන්නේ. හරිම ලේසි. තේ ටික බොන්න වතුර ටික ලිපේ තියලාම ඔයාලට මේ ඩෙසර්ට් එක හදා ගන්න පුළුවන්. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් රස කැවිල්ල. ඉතින් මේ සීතලට ඔයාලත් හදලා උත්සාහ කරලා බලන්න මේ විදිහට පොල් ලඩු හදා ගන්න. ඉතින් මේක ඉන්දියානු රස කැවිල්ලක්. ඉන්දියාවේ නිතරම පාවිච්චි කරන නිතරම හදන රස කැවිල්ලක් තමයි. ටක් ගාලා හදාගෙන ටක් ගාලා කන්න පුළුවන්. උණු උණුවෙන්ම කනකොට හරිම රසයි. ඉතින් ඔයාලට තව මේක ලස්සන වෙන්න පාට පෙනුම ගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් ගෙදර කලරින් තියනවා නම් කලරින් කැමති පාටකින් කලරින් චුට්ටක් උදාගෙන කලවම් කරගන්න. එතකොට පාට දෙක තුනකින් තියනවා නම් පාට දෙක තුනකින් වගේ දාලා ගත්තොත් පොඩි ළමයි එහෙම ආස වෙයි කැමති වෙයි. ඉතින් වඩාත් හොඳයි වර්ණ කෘත්‍රිම වර්ණ කාරක නැතුව මේ විදිහට සුදු පාටට නැචරල් විදිහටම ගන්න පුළුවන් නම් ඉතින් හරිම රසයක් තියෙනවා. ඉතින් දැන් අපි මේ ඔක්කොම ටික මේ විදිහට බෝල කරගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්තු පොල් ලඩු ටික. හරිම රසයි. ටක් ගාලා හදාගෙන ඔයාලත් රස විඳලා බලන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. මතක ඇතුව අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. සීනුවේ ලකුණ click කරලා තියාගන්න. එතකොට අපි upload කරන හැම වීඩියෝ එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට සුබ දවසක්. අදට අපි ගිහිල්ලා එන්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.